ලිට්‍ර ගෑස් මිල අදත් සංශෝධනය වෙනවා මේ විදියට විශේෂයෙන්ම 12.5 කිලෝග්‍රෑම් සිලින්ඩරේ රුපියල් 95කින් අපි මිල වැඩි කරන්න තීරණය කරලා තියෙනවා අද මැදම රාත්‍රියේ ඉඳලා එකම කිලෝග්‍රෑම් 5 සිලින්ඩරේ අපි රුපියල් 38කින් සහ 2.3 කිලෝග්‍රෑම් සිලින්ඩරේ අපි රුපියල් 18කින් මිල වැඩි කරන්න තීරණය කරලා තියෙනවා නව මිල වෙන්නේ 3565යි 12.5 සිලින්ඩරේ එකම කිලෝග්‍රෑම් 5 සිලින්ඩරේ රුපියල් 1431යි එකම කිලෝග්‍රෑම් 2.3 සිලින්ඩරේ රුපියල් 668යි විශේෂයෙන්ම අපි බැලුවොත් එහෙම පහුණ ජනවාරියේ 2023 ජනවාරියේ මේ මිලම තියෙනකොට විනිමය අනුපාතය අඩු වැඩි වශයෙන් මේ ගානමයි තිබුණේ අපි විකුණපු මිල උනේ 4460ක් හෝ 4470ක් වගේ මිල. ඒකම අපි ගියොත් 2022 නොවැම්බර් මාසයට මේ වර්ල්ඩ් ගෑස් ප්‍රයිස් එකමයි නැත්නම් මේක ලෝක වෙළඳ පොලේ මිලමයි තිබුණේ. නමුත් අපි අලෙවි කළ මිල සිලින්ඩරයක් රුපියල් 4380ක් වගේ මිල. ඉතින් එහෙම බැලුවොත් රුපියල් 1000ක 1100ක විතර අඩු වැඩි වීමක් තියෙනවා මේ පාර සිලින්ඩර් මුදලේ අලෙවි වන මිලේ. විශේෂයෙන්ම ලෝක ප්‍රවණතාවයන් මැද පෙරදිගේ යුදමය තත්ත්වය ලෝක වෙළඳපොලේ ගෑස් වෙළඳපලට ඒක බලපාන විදිය ඒකම මෑතකදී අපි දැක්කා ඊයේ පෙරේදා ගිය පහුගිය සති කීපය තුලම අපිට විනිමය අනුපාතිකයේ රුපියල ඩොලරයට සාපේක්ෂව රුපියල අප්‍රමාණ වීමක් අපි දැක්කා. ඉතින් ඒකත් ගෑස් අපි ආනයනය කරන්නේ. ඉතින් අපි ඩොලර් ගෙවලයි ගෑස් ගන්නෙ. එතකොට රුපියල අප්‍රමාණයේ වීම ඉතාමත් ඍජු ලෙස අපේ මිල ගණන් වලට බලපානවා. ඒ නිසා විශේෂයෙන්ම මේ જાතිය තව සිලින්ඩරයක් විකිනවා තව මම හිතන්නේ 4000කටත් එහා පැත්තේ. රුපියල් 3500 ගණන් වල මේ මිල තියාගන්න ලැබවීම අපි ලැබපු ජයග්‍රහණයක් කියලා මම විශ්වාස කරනවා. මොකද දෙසැම්බර් මාසේ ජනවාරි මාසේ කිට්ටු වෙනකම්ම තියෙන්නේ සීත ස්රෝය. ඒ හින්දාම මිල වැඩිවීමට નિયમિતයි. හැබැයි මිල වැඩි වෙන ප්‍රමාණය අපිට මේ විදියට අල්ලගෙන ඉන්න පුළුවන් නම් තොග කලමනාකරණය ඉස්සෙල්ලා මේ ප්‍රී ඕඩර්ස් දාලා එහෙම නැත්නම් පෙර ඇනවුම් දාලා ඉවර වෙලා ඒකේ මිල පාලනය කරන්න පුළුවන් නම් වැඩි වෙන ප්‍රමාණය අඩු කරන්න පුළුවන් නම් මං හිතනවා පෙබරවාරි මාසෙන් පස්සේ අපිට ඉතාමත් සුබදායි විදියට මේ මිල නැවත වතාවක් 2000 ගානේ සීමාවට ඉතාමත් ලේසියෙන් මට ගේන්න පුළුවන් වෙයි. මොකද ගිය පාර අපි මේ 5000 ගානකට විතර යන්න ඕන සිලින්ඩරයක් තමයි අපි මේ 3000 ගණන් වලින් මේක මේ උත්සාහ ගන්න නිරන්තරයෙන්ම තොග කළමනාකරණය සහ අනිකුත් අනවශ්‍ය වියදම් කපා හැරීම තුළ මේ විදියට පාලනය කරන්න මේක අමාරු කාර්යයක්. මොකද දෙපැත්තෙන්ම මැද පෙරදිගේ යුදමය තත්ත්වය ඊශ්‍රායලය සහ පලස්තීන යුදමය තත්ත්වය මේ ගැටුම් සියල්ලක්ම අඩු වැඩි වශයෙන් ලෝක වෙළඳපොලේ ගෑස් වෙළඳපොලට බලපානවා. ඒ නිසා අපි අද ඉඳලා මේ විදියට තම සුළු මිල වැඩිවීමක් පමනක් කරලා ඉවර වෙලා ගෑස් සිලින්ඩර අලෙවි කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් අපි සතුව තොග ඇති තරම් තියෙනවා. අපි සෑම කෙනාට මේ තොග නිකුත් කිරීමේ කාර්යය නිරන්තරයෙන් යෙදිලා ඉන්නවා. ඉදිරියටත් කවදාවත් ගෑස් සායි අඩුවක් වෙන්න තියෙන තත්වයන් සියල්ලම අපි निराකරණය කරලා ඒව නවත්තලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන්ම LPG ගෑස් වලට අදාළව වෙන කිසිම අර්බුදකාරී තත්වයක් ඉදිරියට පැන නොනගින බවට මම නැවත වතාවක් සහතික වෙනවා. බොහොම ස්තුතියි. දොළහයි දශම පහක් කිලෝග්‍රෑම් සිලින්ඩර 3470යි වර්තමාන මිල. අද ඉඳලා රුපියල් 95කින් වැඩි වෙනවා රුපියල් 3565ක් දක්වා වෙනවා. එතකොට කිලෝග්‍රෑම් 5 සිලින්ඩර 1393යි වර්තමාන මිල. රුපියල් 38කින් වැඩි වුණාම ඒක 1451ක් බවට පත් වෙනවා. එකම 650ට දින 2.3 සිලින්ඩර රුපියල් 18කින් වැඩි වෙලා රුපියල් 668 දක්වා ඒක වැඩි වෙනවා. එහෙම තමයි අද ගණන් අලුත් ගණන් ටික මෙහා වෙන්නේ. රුපියල් 95කින් රුපියල් 38කින් සහ රුපියල් 18කින් පමණයි ගෑස් මිල සංශෝධනය වෙන්නේ. මේ මිල වැඩිම අද මැදම රාත්‍රියේ ඉඳලා රාත්‍රි 12න් පස්සේ මේ මිල වැඩිවීම මේ ඇප්ලයි වෙනවා. එහෙම නැත්නම් මේ අදාළ වෙනවා. ඔව්.
හැබැයි ඕන තරම් ගෑස් වමනා ප්‍රමාණයට ගෑස් මුළු රට පුරාම හැම තැනම මේ ගෑස් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට අපේ හොට්ලයින් එකට කතා කරන්න 13 11 ලයින් එකට කතා කරලා ඕන කනෙක්ට් එහෙම මොකක් හරි අඩුවක් තියෙනවනේ එහෙම නැත්නම් කවුරු හරි තියාගෙන දෙන්න නැත්නම් හරි මොනවා හරි එකක් හින්දා අපිට කතා කළොත් ඒ ප්‍රශ්නේ අපි ඒ වෙලාවෙම අපේ කණ්ඩායමක් ඉන්නවා නිරන්තරයෙන් සූදානම්ින් දිවාරය ඒ කාර්යයේ පරිභෝගිකයන් වෙනුවෙන් කරන්නේ.